අයිබෝවන් ආදරණීය දරුවනේ අද අපේ පාඩම තුලින් කතා කරන්නේ කලින් වීඩියෝ එකේ වගේම ඉංග්‍රීසි පාඩමක් මම කිව්වා එදා දිගටම අපි කතා කරේ දෙවන බස දෙමළ ගැන ඊට පස්සේ මෑත කාලේ ඉඳලා අපි භාෂා තුනෙන්ම සිංහල දෙමළ ඉංග්‍රීසි කියන භාෂා තුනෙන්ම පාඩම් කතා කරා ඊට පස්සේ මේට කලින් වීඩියෝ එකේදී අපි ඉංග්‍රීසි පාඩමක් කරා අදත් මම හිතුවා ඉංග්‍රීසි පාඩමක්ම කරන්න today our lesson is about talking about water අද අපි කතා කරන්නේ වතුර ගැන වතුර ගැන ඉංග්‍රීසියෙන් සරල වැකි කීපයක් තමයි අද අපි කතා කරන්නේ දෙමළ බසෙනුත් අපි වතුර ගැන කලින් වීඩියෝ කීපයක්ම කතා කරලා තියෙනවා. අපිට ඔයාලට අවශ්‍ය නම් දෙමළෙනුත් අපේ channel එකේ කරපු ඒ වීඩියෝ එක බලලා ඉගෙන ගන්න පුළුවන් වතුර ගැන. හරි. එහෙනම් අද අපේ පාඩම තමයි පාඩමේ මාතෘකාව තමයි water. water. water ගැන කතා කරොත් අපිට වැකි කීපයක් හදන්න පුළුවන් සරල විදිහට මෙන්න මේ විදිහට පළවෙනියට මම කියනවා we need water for drinking we need water for drinking මොකද්ද කියන්නේ අපිට අවශ්‍යයි වතුර බීම සඳහා අපිට බීම සඳහා වතුර අවශ්‍යයි second sentence we need water for washing we need water for washing අපිට සේදීම සඳහා වතුර අවශ්‍යයි. First one, we need water for drinking. Second one, we need water for washing. සේදීම සඳහා අවශ්‍යයි. Third one, we need water for cooking. ඉවීම සඳහා වතුර අවශ්‍යයි. ඒකට අපි බොහොම සරලව ලිව්වේ. We need අපිට අවශ්‍යයි. We need water අපිට අවශ්‍යයි වතුර. ඊළඟට ලියනවා අපේ purpose එක. For drinking, for washing, for cooking. Next one. Plants and animals need water. Plants and animals need water. ඒ මොකද්ද කිව්වේ? ගස් වලට සහ පැලවලට සහ සතුන්ට වතුර අවශ්‍යයි. need කියන්නේ අවශ්‍යයි කියන අදහසින්. animals කියන්නේ සත්තු. එතකොට වෙනස් විදිහක් අපි පළවෙනි වාක්‍ය තුනම එක විදිහට ඉගෙන ගත්තේ we need water for drinking, we need water for washing, we need water for cooking. Next one, fourth one, plants and animals need water. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් අපේ අවසාන වාක්‍ය විදිහට last one.
Last one. Save water for tomorrow. Tomorrow. Save water for tomorrow. හෙට දවස වෙනුවෙන් අපි වතුර ආරක්ෂා කරගනිමු. සරලයි, ඉතාම සරලයි. ඉංග්‍රීසි භාෂෙනුත් අපි වතුර ගැන සරල වැටහීමක් කතා කරා. අපි නැවත අපේ ලියපු වාක්‍ය ගැන කතා කරමු. We need water for drinking. We need water for washing. We need water for cooking. අපි එකම විදිහට ඉගෙන ගත්තනේ. We need water. අපිට අවශ්‍යයි වතුර. ඊට පස්සේ අපි ලියනවා for කියන වචනේ යොදාගෙන අපේ අරමුණ නැත්නම් අපේ purpose එක. For drinking බීම සඳහා. For washing සේදීම සඳහා. For cooking ඉවීම සඳහා. ඊට පස්සේ fourth one වලදී අපි කතා කරා හතරවෙනි වාක්‍යයේදී plants and animals පැලවලට සහ සත්තුන්ට plants and animals need water වතුර අවශ්‍යයි. Last one අපේ අන්තිම වාක්‍යයේදී අපි කතා කරා මොකද්ද? Save water ආරක්ෂා කරගන්නවා නෑ. ඉතිරි කරගන්නවා. Save කියන්නේ මොකද්ද? ඉතිරි කරගන්නවා. ආරක්ෂා කරගන්නවා. Water for tomorrow හෙට දවස වෙනුවෙන්. Water for tomorrow. For වලින් පස්සේ අපි එතනත් යොදාගත්ත අපේ purpose එක අරමුණ නේද? Save water for tomorrow. එහෙනම් මම මුලින්ම කිව්වා වගේ ඔන්න අපේ channel එක හරහා හිටපු දරුවෝ දන්නවා අපි දෙමළනුත් කලින් වතුර ආරක්ෂා කර ගැනීම සහ වතුර වල වැදගත්කම ගැන දෙමළෙන් කතා කරා. ඔන්න අද අපේ වීඩියෝ එක තුළින් අපි වතුර වල වැදගත්කම සහ ආරක්ෂා කර ගැනීම ගැන ඉංග්‍රීසි භාෂෙන් කතා කරා. එහෙනම් අද මේ වීඩියෝ එක නැරඹු ඔයාලට මේ ප්‍රයෝජනයක් ලැබුණා කියලා හිතනවා නම් පමණක් දැනුම් subscribe කරලා පහ එකතු වන්න. එතකොට අපේ channel එක හරහා මේ විදිහට කරගෙන යන පාඩම් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් පුතේ අපි තවත් දවසක මේ විදිහට අලුත් පාඩමකින් හමු වෙමු. දරුවෝ හැමෝටම ආයුබෝවන්.